ඔඩොට. ඉතින් යාළුවනේ, එහෙනම් අද අපේ අටවෙනි බ්ලොක් එක යන්නේ අද රෑ. එහෙනම් උදේ රෑ වාඩිය උයන් කන්න හදන්නේ. ඉතින් ගයිස් කට්ටිය යනෝ පේන්නේ නෑ. කට්ටිය යනෝ. කට්ටිය කල්පනා කරනවා මොනවාද අඩු කියලා. අද බ්ලොග් එක පොඩ්ඩක් කරුවලයි හොඳේ. ගයිස් ඉතින් කට්ටිය යනවා. අද රෑ බ්ලොග් එක ලොකු තාත්තලයි මේ එකේ වාඩියේ මේ කට්ටිය යනවා බඩු තියෙනවා. සින්දුවකුත් කියන්න ඕන අද රෑ. වටේ පේනවද දන්නේ නෑ. බලු බල්ලෙක් නෑ. තේ කෑලි තියෙන්නේ. අපි යනවා. මොකක් වෙයිද දන්නේ නෑ. හොල්මන් ඉඳිද්ද දන්නේ නෑ. අපි ගෙදර ආයේ නැතොත් ඩොටේ යාත්‍රා චැනල් එකේ සබ්ලා 82ක් ඉන්න චැනල් එකේ ලින්ක් එකයි Gmail එකයි පාස්වර්ඩ් එකයි දාලා තියන්න කැමති කෙනෙක් ගන්න. ගයිස් අපි දෙන්න යනවා දර ටික ගන්න. මේ වේ නයි පොළොංගු ඉන්නවයි කියලා තේ කැලි වල අයිතිකාරයෝ කිව්වා. මල රෑ යන්නේ. මොකක් වෙයිද දන්නේ නෑ. බ්ලොග් එක දවල් තරම් නම් ක්වොලිටියක් නෑ. පේන්නේ නෑ. චිල් එකක් දාන්න එක්කේ. බලමු. අපි තාත්තත් අද ගෙදර. තාත්තා තව ටිකකින් උඩ හැයිද දන්නේ නෑ. අපේ ගුලි මල්ලි යන්නේ. ඔව් ඒකක් කියන්න ඕන. තාත්තට හොරා ආවේ. අපි යන දර ගන්න දැන් සෙට්. අපි යාළුවෝ ඉන්නවා ඔතන. පේනවද දන්නේ නෑ. ටොච් එක රතෙන් ඉන්නවා යාළුවෝ ටික. අපි යනවා. පොඩි සබ් එකක් දෙන්න ඉතින්. බොහොම අමාරුවෙන් කරන චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා, ෂෙයා පාරක් දාලා, ලයික් ටිකක් දාලා. ගයිස් කට්ටිය යනවා. අපි බොකයා පච කෙල කෙල යනවා. බොකයට දුන්න අපි දර මිටිය. මං හැමදාම වගේ පච කෙල කෙල කැමරා එක අල්ලන් යනවා. කට්ටිය යනවා. අපි එහෙනම් මඩුව ගාවින් සෙට් වෙමු. දර ටික අරන් යන්නේ දැන්. වතුර බීලා ගින් වතුර හැකුත් අරන්. අපි යන්. කට්ටිය යනවා. කළුවරේ පේන්නේ නෑ මුකුත්. සෙට් එක යනවා. මෙහෙ බොකයා ඉන්නවා. කරුවලේ කෙහෙල් කොලයක් කපන්න යන්නේ. හද්ද කරුවලයි. අද බ්ලොග් එකම කරුවලයි. තනිකර කළුවර බ්ලොග් එකක් තියෙන්නේ. පේනවනේ. ආ කෙහෙල් ගහක් තියෙනවා. කෙහෙල් ගහක් තියෙනවා. කෙහෙල් කොලයක් කපා ගන්න. කොලයක් කපන් යන්න ආවා. කෙහෙල් කොලයක් තියෙනවා. කැපුවා. බිමට වැට්ටා. ඒක නෙමෙයි මේක. බඩු තියෙනවා. අපි අරන් යන් එනවා. එකක් ගයිස් කට්ටිය ඇවිල්ලා දර එක තියෙනවා. වතුර එක පුරන් යන්න ආවා. ගුලි මල්ලි අත් හොදලා කකුල මේ යාළුවට කවදා හින්දෙන්නේ නැති බීලා කන්න එක කියන්නේ. අපේ ඉන්නවා අතන. මද්දෝ! ආ එතන ඉන්නව මද්දා. ඉන්නව බයේ. මෙතන ඉන්නව කට්ටිය සෙට් එක. හලෝ යාළුවනේ. යාළුවා මෙතන ඉන්න සෙට් එකම බය එක වෙනම කතාවක් නේ. ඔව් අපි ඔක්කොම බයයි. බොරු කියන්න ඕනේ නෑ. ඉතින් ගයිස් අපි ගිනි මැලයක් ගහන්න හැදුවේ. රෑ කළු වෙලාවේ කට්ටිය ඉන්නවා. ලිප පත්තු වෙලා එහෙම හාල් එකේ ලිප තියලා තියෙන. කට්ටිය ඉන්නවා රෑ හීතලයි මදුරුවෝ ඉන්නවා අර මෙහෙ ඉඳ. ඉක්මනට දාහන් පෙට්‍රල් ටික වාෂ්පේ. පෙට්‍රල් ටික මේ පෙට්‍රල් ටික ගිහින් බා. නෑ නෑ පිටට දැම්මේ නෑ. මෙන්න මෙතෙන්ට දාහන්. මෙන්න මෙතෙන්ට. පෙට්‍රල් ටික වාෂ්ප වෙනවා. ඔන්න යාළුවනේ ගැහුවා ගිනි මැලයකුත් එහෙනම්. පොගේ පොගේ මෙතනට යන්න. චිල් එකේ ඉන්න තියෙන්නේ දැන්. කට්ටිය ඉන්න වටේම. අපි එහෙනම් උයලා කාලා සින්දුවක් කියන්න ආවේ. චිල් එකකින් සෙට්. ඒ උයනවා පරිප්පු හදනවා. පරිප්පුව පෙන්නන් යාළුවන්ට. ගිනි මැලයක් ගහන්න මේව කරනවා. කොහොමද අපි පරිප්පු හොද්ද තාම හැදීගෙන එන ගමන්? බොකයයි ගුලියයි අපේ ජහුයි මායි තමයි ඉන්නේ අද. රෑ කට්ට කරුවලේ ඉන්නේ. අයින් අත අත අයින් හොල්මන් ඉන්නවත් දන්නේ නෑ. අඟුලිමාලය කියන්නේ බලමු. උයලා ඉවරයි. පරිප්පුවක් තියෙනවා. අපි දැන් ගියාම බලමු බෝල් එක. මම දැන් පොල් සම්මලේ දාමු අරකට. ඊ වතුර තියාගන්න ගුලි අත හෝද ගන්න. පල්ලෙහාට යන් කට්ටියත් එක්ක. නෑ අත හෝද ගන්න වතුර බොන්න ඇයි පල්ලෙහාට? ඒ කාපු ගමන් යන්නේ නෑ හොඳ. පරිප්පුව දැම්මා. ඒ හැන්ද. අපි අමුතුම සම්බලයක් හදන්න යන්නේ. ඔව් සම්බෝලේ මැලෙව්ව පොඩ්ඩක්. කට්ටිය කියන හොඳයි කියලා අපි මං කාලා නෑ එහෙම. කට්ටිය වැඩ්ඩෝ ටික වගේ කන්න ගත්තට තව ඉතුරු වෙලා තියෙනවා කන්න බෑලු කට්ටියට. කොහොම හරි ගිලිමු ඉතින් රෑ අදින්නත් එපා. තව ටිකකින් අලිය පෙන්නන්නම් අපි. ඔව් ලොකු අලියෙක් එනවා තව ටිකකින්. හොඬ වැලක් තියෙන ලොකු හොඬ වැල්. ඔව්. 5 minutes later. කිව්ව දේ බොකය කරා අද හරිද? කෑව ඔක්කොම. ආයි ඔක්කොම කාලා ෆිනිෂ් කරලා තියෙන්නේ. බොකේ තමයි අන්තිම ටිකට ඔක්කොටම වැඩි දුන්නේ නම් කාලා ඉවරයි කට්ටිය. චිල් එකේ ඉන්න දැන් මේ ගුලිමල්ලි ගේම් එකක් ගහන. ඉතින් කාලා ඉවරයි දැන් අපි සින්දුවක් කියන්න හැදුවේ. දැන් වෙලාව ඇවිල්ලා අපි ඩොල් කියන්න තියෙන දේ අපි මේ උයපු වෙලාව 10යි 6යි. කට්ටිය සින්දුවක් කියන්න දැන් එහෙනම් අපි සින්දු කියන එකකින් රෙඩි. අපේ ගිනල් පත්තු වෙනවා. අපේ යාළුවෝ සංගීතය පටන් ගෙන තියෙන්නේ. එනවා දැකලා වෙහෙසෙනි සිත පිරුණා අද සෙනෙහස බැඳුණා සිත පිරුණා අද සෙනෙහස ඒක දිහා. රන් ගොයම් කර ඔබේ දෙස මැනේ රන් රුවක් වගේ ඈතින් ඔබේ රුව මැනේ ආදරේ දැනි අද සෝ සුසුම් නිවේ වහම පාවෙලා ගියා නියරේ පිය නගලා මැණිකේ ඔබ දුර එනවා. ඒ පොඩ්ඩක් ගණන් උස්සලා ඒ. පෙම්තාරු සිනා උන්මාද ගෙනෙනා මනමාල කම්පැදුවාවේ සන්දාසේ සංකාවේ වෙලෙනා ඔබ මාගේ හීනට වුණාවේ. තරු දැස හෙමින් කියන කතා හොඳින් වැටහුණා. මා දන්නේ වගේ වුණා. පොඩ්ඩක් ගණන් උස්සලා ඒ සීන හොරා මේ හිත කියවලා හොරහින් සුසුමන් පිට කරා. පෙම්බර කල්පනා හරි හොරතල් වෙලා මේ ඇස් වටේ කැරකුණා. තරු දැස හෙමින් කියන කතා හොඳින් වැටහුණා. මා දන්නේ වගේ වුණා. පොඩ්ඩක් ගණන් උස්සලා. මේ පැත්තට දාලා වීඩියෝ කරා හොඳේ හැම එකක්ම. නැත්තම් වීඩියෝ ඒ මට පිහියක් තියන් පොඩ්ඩක් කොටු කෑලි දෙකක් කපන්න නත් දෙක විතර. හිතට හොරා මෙයා මේ මේ දෙදා ගිය කොහෙද? හැමනිල යන්න මාගේ සිතින් මාගේ පැතුම් තුල කරන්න ඒ ඉදා එනවා මාව බයන්ද. මාත් කියලා පිගානක්. ඒ පිගානක් කොහෙන්ද? අර කහයි කියලා අපි එක බං. ඒ රංගීට අහන්න වගේ මිනාට. අපේ නයිට් ව්ලොග් එක අදින් දැන් ඉවරයි, මෙතනින් ඉවරයි. දැන් වෙලාව කීයද? දැන් වෙලාව 11 11:40. 11:40. අපි මෙතෙන්ට එද්දි නවයයි හතයි ගාන. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සුපිරි ව්ලොග් එකක් අනිවාර්යෙන් හෙට හවස 4ට විතර අප්ලෝඩ් කරනවා. එහෙනම් හැමෝම බලලා සබ්ස්ක්‍රයිබ් කරලා දාලා තියාගන්න.